කරඬුවේ කොටස් ටික තැන් තැන් වල තියලා තියෙනවා. ඒ වගේම ලොකු කරඬුව ඇතුලේ අපි තැන්පත් කරලා තිබුණ වටිනාකමකින් යුතු රන් කරඬුව ඒගොල්ලොන්ට මං හිතන්නේ වටිනාම දේ අඳුන ගන්න බැරි වෙලා රන් කරඬුවක් කෑලි ටික මේ ඒකේ කොටස් ටික තැන් තැන් වල දාලා සිදුවීම අපිට හරියටම දැනගන්න ලැබෙන්නේ උදේ අපේ පන්සලේ වැඩ කටයුතු භාරව ඉන්න කණ්ඩායමේ අයගෙන් තමයි චෛත්‍යයේ දොර ඊයේ රාත්‍රී කාලේ කවුරු හරි බිඳලා කියන ආරංචිය. ඊට පස්සේ කාටවත් ඇතුළට මම යන්න දුන්නේ නැහැ. ෆින්ගර් ප්‍රින්ට් එහෙම චෙක් කරන්න ඕන නිසා. ඊට පස්සේ ආරක්ෂක අංශය විශේෂයෙන්ම ශ්‍රී ලංකා පොලිසිය දැනුවත් කරලා නිලධාරී මහත්ම මහත්මීන් එක්ක තමයි අපි ඇතුළට ගර්භය බලන්න යන්නේ. අපේ උදේ චෛත්‍ය බලන්න ගියපු අය දැනුවත් කළේ දොර කඩලා තියෙනවා කියන එක. අපි ඇතුළට ගිහින් බලනකොට අපිට ලොකුම සැකේ තිබුණේ දොර කැඩුවා නම් අනිවාර්යෙන් ඇතුලේ තියෙන ප්‍රධාන රන් කරඬුව සහ මට ගොඩක්ම බය තිබුණේ සඳගිරි සෑහේ තැන්පත් කරලා තියෙන සර්වඥ ධාතුන් වහන්සේ ගැන. ආරක්ෂක අංශයේ නිලධාරීන් එක්ක අපි ගිහින් බලනකොට ඇතුල් වෙන ප්‍රධාන දොරටු දෙකේ ලොක් තුනක් තියෙනවා. ඒ ටික සම්පූර්ණයෙන් කඩලා මොන හරි යකඩ අලවංගු භාවිතයෙන් කොහොම හරි කඩලා ඇතුල් වෙලා තියෙන්නේ. හැබැයි ඒ අයට මං හිතන්නේ වටිනා කියන දේවල් ටික මග ඇරලා තියෙනවා. ප්‍රධාන ලොකු කරඬුවේ කොටස් ටික තැන් තැන් වල තියලා තියෙනවා. ඒ වගේම ලොකු කරඬුව ඇතුලේ අපි තැන්පත් කරලා තිබුණ වටිනාකමකින් යුතු රන් කරඬුව ඒගොල්ලොන්ට මං හිතන්නේ වටිනාම දේ අඳුන ගන්න බැරි වෙලා රන් කරඬුවත් කෑලි ටික මේ ඒකේ කොටස් ටික තැන් තැන් වල දාලා රන් කරඬුව ඇතුලේ අපි තියලා තිබුණ සර්වඥ ධාතුන් වහන්සේ වැඩ ඉන්න රන් නෙළුමත් පැත්තකින් දාලා තියෙනවා. එතකොට ඒකේ පියන ගැලවිලාවත් නෑ. ධාතුන් වහන්සේ ඒ විදිහටම වැඩ ඉන්නවා සහ ප්‍රධාන රන් කරඬුව ආරක්ෂිතව පැත්තක තියලා තියෙනවා. කොහොම හරි ඊයේ රාත්‍රී කාලේ තමයි මේ ගැටලුව වෙලා තියෙන්නේ. ආපු පිරිස විසින් අරගෙන ගිහින් තියෙන්නේ ධාතු කරඬුව ඇතුලේ රට වටෙන් වන්දනා කරන්න පැමිණි සැදැහැවතුන් විටින් විට පූජා කරපු වටිනා ද්‍රව්‍ය තිබුණා. මැණික් ගල් කිහිපයක් තිබුණා. ඒවා ධාතු කරඬුව ඇතුලේ තිබුණා. ඒවා අරගෙන ගිහින් තියෙනවා. ඒ වගේම සඳගිරි සෑය නිර්මාණය කිරීමෙන් අනතුරුව ධාතු නිදානෝත්සවයෙන් පස්සේ වන්දනාවට පැමිණි සැදැහැවතුන් අරගෙන ආපු රන් මාල 10ක් 12ක් වගේ ප්‍රමාණයක් පලඳලා තිබුණා. ඒ වගේ තව වටිනාකමක් නැති මාල ගොඩක් තිබුණා. ඒවා තමයි පැහැරගෙන ගිහින් තියෙන්නේ. ධාතුන් වහන්සේ සහ ධාතුන් වහන්සේ වැඩ සිටි වටිනාම රන් කරඬුව ගර්භයේ තැන් තැන් වල කෑලි ටික තිබුණා. ඒවට කිසිම හානියක් වෙලා නෑ. චෛත්‍යයට මොකුත් හානියක් නෑ. චෛත්‍යයට ඇතුල් වෙන දොරවල් දෙකේ ලොක් දෙක කඩාගෙන ඊයේ මධ්‍යම රාත්‍රියේ තමයි බොහෝ විට මේ කටයුත්ත වෙලා තියෙන්නේ. සහ මේ දවස්වල මේ අධික හුළඟ නිසා පහළට නිකන් උඩ චෛත්‍ය මළුවේ රතිඤ්ඤයක් දැම්මත් පහළට අහෙන්නේ නැති මට්ටමට තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක රෑ කොහොම හරි ඔය දොර වහද්දි අපිට වෙනද සද්දේ ඇහෙනවා සාමාන්‍ය දවස්වල. නමුත් මේ යකඩ භාවිතා කරලා දොරවල් දෙකේ ලොක් ටික පන්නගෙන ඇතුළට ගිහින් මේ වැඩේ කරලා තියෙන්නේ. නේ අපි පොලිසිය පොලිස්පතිතුමා සහ අදාළ ආයතන මේ නිලධාරි මහත්වරුන් දැනුවත් කරාට පස්සේ පැය භාගයක් යන්න කලින් පොලිස් දෙපාර්තමේන්තුවේ සියලුම අංශවල නිල සුනඛ සහ ඊට පස්සේ අනිකුත් මේ ඇඟිලි සලකුණු ගන්න ඒ සියලුම අංශවල නිලධාරි මහත්වරුන් කඩිනමින් ඇවිල්ලා පැය භාගයක් වගේ අතරතුර තොරතුරු අවශ්‍ය දේවල් එක් රැස් කරගත්තා. මේ වෙනකොට ඒ සම්බන්ධව පරීක්ෂණ කටයුතු කරගෙන යනවා..